Hello friends, welcome to King of the Mobile Gameplay videos. හරි බං, ඉතින් ඔන්න අද ප්ලේ කරන්න යන්නේ Battle Ops කියන ගේම් එක තමයි. හරි ඉතින් දැන් අපි ඉන්නම් තුන්වෙනි මිෂන් එකේ. බලමු මේ බං තියෙනවා නම් තියෙන බං හෙන්නම ආයේ අමාරුම මිෂන් තියෙන්නේ බං. ඉතින් අපි තුන්වෙනි මිෂන් එක ගමු ස්ටාර්ට් කරලා. හරි ඉතින් ඉස්සෙල්ලම ගේම් එකට පටන් ගන්න කලින් කියන්න තියෙනවා සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ලයික් කරපු නැති කට්ටිය ඉන්නවා නම් ලයික් කරන්න. හරි ඉතින් ඔන්න ඉතින් භීෂණය පටන් ගත්තා. භීෂණය පටන්ගෙන ගින්නක් ඇවිල්ලා ප්ලේන් එකක් කඩාගෙන වැටිලා තියෙන්නේ. හරි බං ඉතින් දැන් මෙන්න මෙතනින් කෙලින්ම කාර් ගිනි තියලා මැරයෝ ටිකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. මැරයෝ තමයි මං දන්නේ නෑ මොකෝ වුණත් දැන් මේ මුන් අපෙන් ගේම ඉල්ලනවා. දැන් මට හැකිද කිය බං මුන්ට ගෙදරක් දෙන්න. මට බෑනේ බං මුන්ට ගෙවල් දෙන්න. ඒ හින්දා බං ඉතින් දැන් මං මුන්ට සකබුම් කරලම දාන්න තමයි හදන්නේ. අපි දැන් යන්න ඕනේ මෙන්න මේ මොකද්ද නිල් පාට මොකද්ද මේ මොකක් හරි අන්න ඒක එන්න තැනට. හරි ඉතින් ඔන්න ආවා. හරි ඉතින් ඔන්න ඉන්නවා අපේ මැරයෝ ටික. දීලා දාමු මුන්ට සකබුම්. අර මුන් මේ පොඩ අල්ලපු ගමන් හරියනවා. ලෝඩ් කරන්නත් ඕනේ, ලෝඩ් එකක් ගත්තා. හරි ඉතින් 1 2 3. තුන් දෙනා ඉන්නවා. මැරයෝ තුන් දෙනා ඉන්නවා. මැරයෝ ගේමක්ද කියපන්කො බං මේ මට සෝරමෑන්ට. සෝරමෑන් නෙමෙයි මිස්ටර් සෝ. හරි ඉතින් තව ඩබලක් ඉන්නවා කිල් කරන්න. උන් මොනවා කිල් කරලා දාමු. හරි ඉතින් මුන් දෙන්නා කිල් කරනවා කියන ඉතින් ආයේ ලේසි පාඩු වෙන්නේ නෙමෙයි. ඊළඟට කුමක් සිදු වෙවිද දන්නේ නෑ. කෙලින්ම මුන් බෝම්බ ගහවිද දන්නේ නෑ. මුන් බෝම්බ ගැහුවොත් මාව සකබුම් වුණා. හරි ඉතින් හරි ඌ සකබුම් වුණා මම සකබුම් කරා. හරි ඉතින් දැන් අපි යමු මෙන්න මේක පෙන්නන තැනට. හරි ඉතින් ඔන්න අපි එතනටත් ආවා. හරි ඉතින් දැන් ඔන්න ඔතන ඉඳන් ආයේ ගේම් එක තියෙන්නේ. අඩෝ සිරාවටම. අඩෝ කවුද බං මේ මට බෝම්බ ගැහුවේ සාරාන්නේ? අඩෝ සිරාවටම බෝම්බයක් අම්මට සිරි. අඩෝ කාර් එක. අඩෝ මේ පැත්තේ අඩෝ අම්මට සිරි අඩෝ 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 මේ ගොඩනැගිල්ලක් කඩාගෙන වැටුණා නේද? වැටුණා හැබැයි මගේ ඇඟට. මේ ප්‍රශ්නයක් නෑ. දැන් ඉතින් මැරයෝ ටික පොඩ්ඩක් දවාගෙන තමයි එන්නේ මේ සමාජය දවන්න හදන්නේ මුන්ට එකතු වෙලා. ඒ හින්දා මම මේ භීෂණය මේ දැම්ම නවත්තන්න. භීෂණය නවත්තන්න ඕනි හින්දා අපි දැන් මුන්ට බෙඩි කියලා දාමු. අන්න ඉන්නවා ඉතින් සෙට් එකම සෙට් එක එකට කරලා එන්න තියෙන්නේ දෙකට තුනට හතරට යනවා. අර පේන්නේ නැහැ කියපන් බං. මේ මස්සේ මොන වෙනෝ හතරක් පේන්නේ නැහැ කියපන්. ඒ මේ වැඩ කියන්න ඕනේ ඉතින් තාම සබ්ස්ක්‍රයිබර්ස්ලා පොඩි ගානක් ඉන්නේ. සබ්ස්ක්‍රයිබ් එකක් දාන්න, එක එක යන සබ් එකක් දෙන්න. හරි ඉතින් උඩ සකබුම් කරා. දැන් ඉතින් ආයෙ රීලෝඩ් කරන්න කියනවා. රීලෝඩ් එකක් දාගමු. හරි. කෝඩු මේ යන්න පොට් එක පෙන්නන්නේ නෑ. මෙන්න මේ හරියට යන්න ඕනේ. එතනින් ගිහින් මිෂන් එක පාස් කරගන්න තමයි තියෙන්නේ. කෝඩු අඩු සිරාටම මෙන්න මෙතන බෝඩ් එකක් ගහලා තියෙනවා මේකේ බං. ආන්න තියෙනවා කෑම. මිෂන් එක ඔන්න ඔය විදිහට තමයි කම්ප්ලීට් වෙන්නේ. දැන් ඉතින් අපි දෙවෙනි මිෂන් එකට යමු. ඊළඟ මිෂන් එක නම් පොඩ්ඩක් අමාරු මිෂන් එකක්. ඒක හතරවෙනි මිෂන් එක හින්දා අඩු බල්ලෙක් බුරනවා කියපන්. මේ වෙලාවේ බං ඔය බල්ලොන්ට මට මතක් වෙනවා කියන්න ඉතින් ආයේ කියන්න නෑ. හොඳට කියන්න බෑනේ බං. ඒ ඉතින් ආයේ නෙක්ස්ට් දීලා අපි යමු. හරි ගයිස් ඉතින් ඔන්න ඊළඟට ආවා අපි ක්ලෝස් එක දෙමු. අඩු සිරාවට ඩේට් නැහැ කියනවා කියපන්. අඩේට තියෙන ප්‍රශ්නයක් නෑ. ඉතින් අපි ඊළඟ එකට යමු. ද ස්පේස් හතරවෙනි එක තමයි දැන් කරන්න තියෙන්නේ. අර ඉතින් ඔන්න හතරවෙනි එක ඕපන් වෙනවා. ඕපන් වෙනවා පොඩ්ඩක් ඉන්න ඉතින්. එහෙම තමයි ඉතින්. හරි ඉතින් ඔන්න මිෂන් එකේ දානවා ඔබ්ජෙක්ටිව්ස් කියලා. ඔන්න ඉතින් මාව ඇහැරෙනවා. ඔන්න ඇහැරුණා. අඩෝ සිරාවටම මගේ උන් ටිකක් දැනගස්සලා. මූගේ අම්මට මම කියන්නේ නැන්දයි කියලා. අයි ඉතින් ඒක ප්‍රශ්නයක්ද? ප්‍රශ්න අඩෝ මුන් සොම්බිලා වගේ බං. අඩෝ මේ මදිවට බං බොම්බක් ගහලා හිටියේ බං. අයියෝ දැන් ඉතින් මගේ උන් ටික බේර ගන්න ඕනේ. මූව කිල් කරලා දාන්නත් ඕනේ. හරි ඉතින් යමන් දැන්. ඌ කෝ බං අඩෝ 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 අඩෝ. මෙතන නෙමෙයි අනිත් පැත්තට යන්න තියෙන්නේ. සීරාවටම. මුන්ට හිටපන් මං වශක අල්ලෝ දෙකක් ලෙවෙන්නේ නැති. අඩෝ සීරාවටම අඩෝ නෑ කියපන්. හරි ඔය ඉන්නේ. මුන්ට මට වෙඩි කියනවා තියාගෙන වටේට නෑ. හිටපන් අනින්. හරි ඉතින් දැන් තමයි මගේ ෆුල් පවර් ස්ටික් යන්නේ. හරි ඉතින් ඔන්න මම ආවා. හරි ලයිට් එක මේ ඇහැ කරවෙන ලයිට් එක. අඩෝ මගේ උන්ට වදිනවා කියපන්.. ඔන්න මගේ එකා. ඔහොම හිටපන් පොඩ්ඩක් දුවන්න නැති. අඩෝ සිරාට ඉතින් අනිත් එක බලමු. කිල් දාන්න උගේ ඔළුවට වැදුනා. ඌ මලා. අඩෝ මගේ උන් ටික පැනගත්ත, අඩෝ මාව දාලා සිරාවටම. ආ උඹලා බේරගන්න. අර ඉතින් ඊළඟට අපි දුවගෙන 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 යමු. ඔන්න ඉතින් තැනට ආවා. හරි තැනට ආවා. ඔන්න සෙට් එක. කරන් ගිහලා දාමු. රීලෝඩ් කරන්න ගියා කියලා මේ ඇස්සි. මට සිරි. අඩෝ අඩෝ අඩෝ. දැන් ඉතින් භීෂණය තාම අවසන් වෙලා නෑ වගේ. භීෂණය අවසන් වෙනවා නම් මේ ටික පොඩ්ඩක් කිල් කරලා අම්මට ගිහින් මූ මගේ ගාවට ඇවිල්ලා වැඩි කරනවා. ඔය මරාගෙන කනවා. කනවා කියන්නේ මරාගෙනම කනවා. අඩෝ අනිත් එක, අඩෝ මගේ එක. ඔහොම තමයි. උටත් ඇදුනා. ශාකබු. අර ඊළඟට කරන්න තියෙන්නේ. කො අඩෝ, අඩෝ බෝම්බේ නිෂ්ක්‍රිය කරන්න. නිෂ්ක්‍රිය කරන්න නම් අපිට යන්න වෙනවා මෙතනින්. එන හයියෙන් දුවගෙන යන්න නැත්නම් මේ බෝම්බේ පිපුරුවොත් ශකබුම් වෙලා. ඔය ඊට පස්සේ චීට් කෝඩ් එක ගන්න. 1 2 3 4 මොකද නෑ බෝම්බේ ගලවගත්තා. ඒක වෙනම කතාවක්. හරි ඉතින් දැන් දුවන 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 මෙතනින් පැනලා යන්න ඕනේ. ඉක්මන් කරන්න ඉක්මන් කරන්න. අඩෝ මේ කෝච්චි යනව නෙමෙයි බං, මේ කෝච්චි විදින්නේ. පොඩ්ඩක් බලාගෙන හිටපන්කෝ. මාර කෝච්චි බං. ඊළඟ චීට් කෝඩ් එක ඉක්මනට ගහලා ගමු. නැත්නම් මේ බෝම්බේ මගේ අතේ වුණා. අඩෝ සිරාවටම මේ කෝච්චියක් විද්දා. අඩෝ සිරාවටම මොන ඉතින් භීෂණය අවසන් වෙන්න යන්නේ. අවසානෙක් ගන්න යන්නේ. අඩෝ සිරාවටම භීෂණය අවසන් වෙලා නෑ. මට මේ උඩට පනින්න බෑ. භීෂණය ෆේල් වෙනවා. ඔන්න ඔය විදිහට තමයි ඉතින් අද ගේම් එකේ භීෂණය අවසන් වෙන්නේ. භීෂණය අවසන් නෑ ඉතින්. ඊළඟ ගේම් ප්ලේ එකකින් හම් වෙනකන් හැමෝටම ගුඩ් බයි. අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. අනිවාර්යෙන් කමෙන්ට් එකකුත් දාගෙන මං. ඔන්න ඉතින් ඔය විදිහට තමයි පළවෙනි භීෂණය අවසන් වෙන්නේ. අවසානයේ කිව්වට අවසාන නෑ. ඉතින් හැමෝටම ඔන්න අද ගේම් ප්ලේ එක ඉවර වෙනවා. හැමෝටම ගුඩ් බයි.